හායි ඔන්න ඔයාලට මං අද වීඩියෝ එකක් අරගෙන ආවේ. මම පෙරේද වගේ අප්ලෝඩ් කරපු වීඩියෝ එකකට. ඒ කියන්නේ මම මගේ 2021 පෙනුමයි දැන් මගේ තියෙන ලුක් එකයි මං වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඔන්න ගොඩාක් අය එක එක රිප්ලයි දාලා තිබ්බා. ඉතින් ඔන්න මං අද ඒකට ඔයාලට වීඩියෝ එකක් කරන්න ඕනි කියලා හිතුණා. සමහරු කියලා තිබ්බා මහත් වුණු විදිය එයාලා තීරණය කරලා තිබ්බා. ඉතින් තව සමහරු බැනලත් තිබ්බා අපෝ හැටි විතරක් කියලා. ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද මම ඉස්සර හිටපු විදියත් එක්ක මම කෙට්ටුයි. ඉතින් ගොඩක් අය මට කියනවා අනේ ඔයා කෙට්ටුයි මහත් වෙන්නේ නැද්ද අරකයි මේකයි කියලා. ඉතින් මට ඒක පොඩි ප්‍රමාණයක් මහත් වුණත් මට ඒක ඉතින් මම සතුටුයි. ඒ කියන්නේ 2019 මං ඔයාලට මෙතනින් ෆොටෝස් දාන්නම් මගේ ඉස්සර තිබ්බ ලුක් එකයි දැන් තියෙන ලුක් එකයි. 2019 20 වගේ කාලෙදි මගේ බර තිබ්බේ කිලෝ 33ක් වගේ. ඊට පස්සේ කොහොම හරි බර කිලෝ 55කට වැඩි කරගත්තා. ඉතින් අර උත්සාහය තියෙනවා නම් කරන්න බැරි දෙයක් නෑ කියනවා නේද? ඒ වගේ තමයි. ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද මහත් වුනේ? සමහරු කියලා තිබ්බා ටැබ්ලට් ගහලා වෙන්නේ නැති, තව තව දේවල් බීලා වෙන්නේ නැති, තව කියන්න බැරි දේවල් ගොඩාක් දාලා තිබ්බා. හැබැයි ඉතින් ඔයාලා ඔය කියන දේ නෙමෙයි ඇත්තටම මම මහත් වුනේ. මං ඔයාලට කියන්න ආවේ මේක. සමහර කාලා තියෙනවා. අපි සතුටින් ඉන්න කාලා තියෙනවා, අපි දුකෙන් ඉන්න කාලා තියෙනවා. එක එක්කෙනාගේ, ඒ කියන්නේ මම ඩොක්ටර් කෙනෙක් නෙවෙයිනේ ඔයාලට මේ විදියට මේ දේවල් කරන්න කියන්න. එක එක කාල සීමාවන් වලදී එක එක අයගේ ඇඟවල් වෙනස්. එතකොට ඉතින්.